අංගලා දැම්මොත් එහෙම. ඉස්සර ත්‍රිවිල් පාක් එකේ තිබුණේ මෙහෙම. මේ ඒක කියනවා ඉස්සර ත්‍රිවිල් පාක් එකේ තිබුණේ මෙහෙම. අනාප බලන් පණ ගැන කතා කරන කට්ට හොයාගන්න අපි කොහොමද මොකද කල්පනා කරගන්නේ. මේකේ තියෙන බස් එක හොයන ලන්දකට විසික් කරපුවම කොහෙද මේකට තැනෙන්නේ? ඉස්සරහට හරියට ඔය අවුරුදු ගානක් ඉස්සරහට යනවා වගේ එකපාරට. ආ ඉස්සර ප්‍රසන්න. ඉස්සර ප්‍රසන්න. 89. පළ මිනිසා අපේ ඉන්නයි පමා ඔහේ. ඇත්ත මෙහෙම පොරවල්. ආ නංගි ගන්න. එන්න හැමදේම නායක. නියමිත වේලා කළ 20ක් පමණ සමාජයේ දාන බව. දැන් එකට. 11 වෙනි මාසයේ දෙවැනිදා සිදු වූ විපත. ඌ කරයි අද ගල්ලටම වහේ වගේ. ඒවා කියන්න බෑ. මේ ඉස්සර බස් ආපු දිහා. ඉස්සර ත්‍රිවිලුත් ඔය අස්සෙන් ගියා ඕ කියන එක. බස් පිටිපස්සෙන් ඇවිල්ලා බයික් දැම්මා ස්ටෑන්ඩ් එකට. ආ අර විදියට. ඕ මගේ දවස්වල මල් කඩ ඔව්. MP 27 84. කළා. අන්න ඒකල පොරක් ගියා. ඉස්සර පිස්ටල් වෑන් එහෙම මෙහෙම ගැහුවේ. දැන් නම් ඉස්සර ඔයාලා වගේ ප්‍රසන්න එක පවුලයි බබාලයි. බලේ. කොහොමයි කොට ලොරි එහෙම මාරු වුණේ දෙපැත්තට. ඒ වස්සෙන් ත්‍රිවිලුත් ගියා බසුත් ගියා. සෙනඟ හිමීට ඇදෙනවා. 11 නොවැම්බර් මාසයේ දෙවැනිදා මේ දිස්වෙන්නේ රමුක්කන ළඟම බස් නැවතුම් පොළයි. එදා මෙදා සිදු වූ වෙනස. මේ ඉන්නේ දරකඩ. ඔබ ගන්න කන කවුරුන් ඔක. ඒ මිස් කරලා කමින එක නේද?.